අපි ඩිජිටල් වින්ග්ස් සංකල්පය යටතේ බැරකුම් මහා විද්‍යාලයට පරිගණක උපකරණ ලබා දීමට කටයුතු කරලා තියෙනවා. දරුවන්ගේ නැණැස පාදනවා කියන්නේ බුද්ධ ආගමේ හැටියට නම් ඒක ඉතාමත් වටිනා දානයක්. අපේ දරුවෝ ගැන හිතලා විශාල මුදලක් කැප කරලා මේ ආයතනය මගින් මේ සභාපතිතුමා මොහොමඩ් රමී ඉස්මායිල් මහත්මයාට, ඒ වගේම තමයි අධ්‍යක්ෂකතුමන් මොහොමඩ් මින්හාජ් මැතිතුමාටත්, ඒ තමයි ප්‍රධාන අලෙවිකාරකතුමා දමිත් දසනායක මහත්මයාටත්, ඒ අලෙවි ප්‍රවර්ධන කළමනාකාරතුමා සංජුල හෙට්ටිගේ මහත්මයාටත් නැවතත් බැරකුම් මාතා වෙනුවෙන් ස්තුති පුද කරන අතර තවත් අහිංසක දරුවෝ වෙනුවෙන් මෙවැනි සුබ සාධක කටයුතු කිරීමට ධෛර්ය ශක්තිය වාසනාව ලැබේවා..